ශ්‍රද්ධාවන්ත පින්වතුනි ජීවිතේ සාමාන්‍යයෙන් දැන් අපි කැමති සැහැල්ලුවෙන් සාමකාමීව සතුටින් ඉන්න. හැබැයි වැඩිපුර බලන්න දැන් අපි නිවාඩු කාලවලට ගෙවල් වල ඉන්නකොට දැන් ඔන්න මේ කාලේ දැන් ගොඩක් ගෙවල් වලනේ කට්ටිය ඉන්නේ. මේ ගෙදර ඉන්නකොට මේ ගෙදර අයට ගොඩක් සමගියෙන් සතුටින් ඉන්න බැරි වෙලා තියෙනවා. අපි එහෙම මාලා දෙන ගෘහස්ත ප්‍රචණ්ඩත්වය කියලා නික අමුතු නම් වල ඉන්න කියන ගෘහස්ත ප්‍රචණ්ඩත්වය इट गेवल तीन गेटल सेमिया बीरंद गेटल मे दर्व अंट गुटिबेट दी मे वगे दीवा अभी अहंड हम बिड़ी मिगट हेतु मुखा कील दोगल हिता वीपुर हेतु अभी इकट इंड पुर्दून मानुषीय देवल गुणधर्म अभी एति करगन अभी रेकिलाइनो समहार इगन गो समहार उदेगी हवसेनो එතකොට මේ අය මුණගැහෙන කාලේ අඩු වෙලා තියෙන නිසා මේ එකට ඉන්නකොට ඕන ගුණධර්ම මේගොල්ලන්ට අවශ්‍යයි කියලා තේරුන්නේ. ඒ නිසා දැන් එකට ඕ එකට ඉන්න කාලේ එනකොට මේගොල්ලන්ට එකට ඉන්න ජීවත් වෙන්න බෑ. එහෙනම් අපි බලන්න අපි කොයිතරම් කටයුතු කරත් අපිට පවුලක් විදිහට දරුවෝ විදිහට භාර්යාව සැමියෝ විදිහට එකට සතුටින් ඉන්න බැරි නම් වැඩි කාලයක් එක්ව ගත කරන්න බැරි නම් අපි සාර්ථකයිද අසාර්ථකයිද? अभी जीवन वेडपील असार्थक एक अट सतुट की दे लगाकर बहुम दुष्कर इतना मिनसु बार तर गेन कट्टिया वेन वेन कट्टी कोल कथाकर आईनो तमंगी पौले सह संबंधता है सह मनोहर गेटल आकना रू एंड गहबेन गंड तम इतकोट मे सह संबंध एतिवेन अभी इकट्ठे इनकोट करण लुकम दोस आगतीनो अड़पाड़ी मुखदेता अभी पुंचि पुंचि दोस वलट के अन्नायत अनीत मे मे दोस तीन अड़पाड़ तीन एक मत एक इनो इतकोट एक दकींड दकींड अभी एक अमना पोनो गेटेनो वचन कीनो एट पास नुरुस्सन भाव हिता पटांगण मुलिम दे तमाइ अभी पउलासम इकट इनकोट मे पोड़ पोड़ ए आगे चर आरटावा हेसरी देवल लुकूट हितिप अभीतम अभी विवाह वेलाइन विवाह वेलाइन सेमिया आगंत ऐकतुनो इन बिरीद तमंगे पौलट आगंत ऐकतुना एक जीवत्ने विनम परसरेक या लभु विनम अध्यापन या विनम सामाजिक सीट सिटी विनम पौलगे विनम सांस्कृति एंड पुलवांग विन जन कोट्टासक एंड पुलवांग विनम अदहस्ती एंड पुलवांग इक तम मनस हेटी इतकोटे हिम के तम अपे पाउल टेकतुलाकना अपे दयागे बलापुर नोवी इंडोने इतकोटे प्रश्न याकने अभी वगेवेंडोने अपे अदहस्दरांडोने मंग हितनेकम हितांडोने मंग कल्पनाकर्णिकम कल्पनाकरांडोने मंग अकमति देवालोट या अकमति वेंडोने कीन आकल्पिंग ऐंगेला इंड එයාට කැමති විදිහට එයාට පහසු විදිහට මෙහි ඇවිල්ලා එයා ජීවත් වෙන්න ඕනේ. ඒතර මුලින්ම අපි හිතන්න ඕනේ මොකද්ද? එයා පහසුවෙන් ඉන්න ඕන කියන එක හිතන්න. ඒ එන කෙනා අපිට පහසුවේ වෙන විදිහට ඉන්න ඕන කියන එක නෙමෙයි. ඒ කෙනා අතපය දිගෑලා නිදහසේ ඒ කෙනාගේ පහසුවෙන් හිටපු දෙන් කියලා හිතන්න. එහෙම හිතනකොට අපිට ඒ කෙනා කරන දේවල් ගැන ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. දරුවෝ වැරදි කරන්න පුළුවන්. බිරින්ද ස්වාමී අතින් වැරදි වෙන්න පුළුවන්. ගෙවල් වල පොඩි පොඩි දේවල් එහෙට මෙහෙට වෙන්න පුළුවන්. කෑම බීම වල ලුණු වැඩි වෙන්න පුළුවන්. කතා කරන වචන රළු වෙන්න පුළුවන්. ඒක මිනිස්යාගේ හැටි. ඒක නොගිනිය හැකි තරම් කුඩා දෙයක් කියලා සලකන්න ඕනේ. ඇයි ඒ අය අපේ අය කියලා හිතන්න. මේ අය මගේ දරුවෝ. මේ අය මගේ බිරිඳ. මේ මගේ සැමියා. මේ මගේ නැන්දම්මා. මේ මගේ මාමණ්ඩි. මේ මගේ සහෝදරයා. මේ මගේ සහෝදරිය. ए आए अपे आए ना ऐ अपे ये गोलांगे अड़पाड़ लुकोट उलुवट रंग कै गहानी केने का तीन बड़ुआ बिंदु नाम ए आए के हितला बिंदु नवाने में केने कैम बीम नीरसट हदाने या हितला नीरसट हदनवाने में केने कतुगा नेतु इन्नी या अतु अतुगा नेतु अपिरिसुदु करांडोर निसाने में ए आए टेक तेरिन ने समाट पुरुदु ने සමහර විට කම්මැලි සමහර විට එයාට අමතක වෙනවා සමහරට වැඩ වැඩි
සමහර අය එහෙම කරන්න ඕන කියලා දන්නේ නැහැ. මේ වගේ ගොඩාක් ගැටලු මිනිසුන්ගේ ජීවිතවල තියෙනවා. අන්නේ සියලු ගැටලු විනිවිද දකිනවා නම් අපි ඒකට අනුකම්පා කරනවා. අපි උදව් කරමු මිනිස්සුන්ට. අපි පවුලයට උදව් කරමු. දරුවන්ට උදව් කරමු. නෝනට උදව් කරන්න. සැමියාට උදව් කරන්න. හිත හැදෙන්න වචන දෙකක් කතා කරන්න. හිත විඳින්න අපි වචන 1000ක් කතා කරනවා. අපි හිත හැදෙන්න එක වචනයක් කතා කරන්නේ නැහැ. මේ නරක ගතිය නිසා අපිත් බාහිර පාර්ශවයක් දෙකම දුක් විඳිනවා. අපි හිත හැදෙන්න වචන දෙකක් තුනක් කතා කරනවා නම් ඒක කමක් නැහැ. ඒවා ඔහොම අතපසු වෙනවා. ඕක ගණන් ගන්න එපා. ඕවා හිතන්න එපා. ඒක වුණා ඉවරයි. මේවා කොච්චර සරල වචනද බලන්න. වචන දෙකයි, තුනයි, හතරයි වැඩි මොනක් තියෙන්නේ. හැබැයි ගොඩාක් හිත සැනසෙනවා. එල්ලි එල්ලි යන්න එපා ප්‍රශ්නයක් වුණහම්. කෙනෙක් අතින් වචන හුවමාරුවක් වෙන්න පුළුවන්. අපි හිත රිදෙන දෙයක් මිනිස්සු කියන්න පුළුවන්. වැරදි දෙයක් අපේ ගෙදර වෙන්න කරන්න පුළුවන් කෙනෙක්. ඒකට එල්ලි එල්ලි යන්න එපා. අතාරින්න. අපිට අත්හැර ගන්න බෑ. අන්න අයගේ අඩුපාඩු බිලි කොක්කක් ගහගෙන එල්ලිලා යන්න එපා ඒක පිටිපස්සේ. මිනිස්සු කාලයක් යනකොට සමන්ගේ වැරදි නිවැරදි කර ගන්නවා. ඒක ස්වභාවිකවත් වෙන ක්‍රමයක් තියෙනවා. ඒක අපිට එහෙම කරන්න ඕන නම් අපි ඒත් එක රණ්ඩු වෙලා ගැටුම් හදාගෙන නිවැරදි කරන්න බෑ. අපි කරන්න ඕනේ එයාට ලං වෙන්න ඕනේ. ආදරයෙන්, සෙනෙහසින්, කරුණාවෙන් ඉන්න ඕනේ. එයාගේ හිත දිනා ගන්න ඕනේ. එයාට අපි ගැන හිතෙන්න ඕනේ. මේ කෙනා මං වෙනුවෙන් ඉන්න කෙනෙක් කියලා හිතෙන්න ඕනේ. එතකොට අපි කියන දේ අහනවා. හොඳට බලන්න සත්තු මෙල්ල කරනකොට. ඔයගොල්ලෝ දැකලා තියෙනවා සිංහයෝ, වලස්සු, කොටි එහෙම අර හීලෑ කරලා අර සර්කස් වලින් පන්නන්නේ. රෝදස්යෙන් පන්නනවා. හැබැයි ඒගොල්ලෝ මහ දරුණු, ඒගොල්ලන්ගේ නියපොත්තක් වැදුනත් ඉතින් මිනිස්සේ දෙකට පැලෙන්න තරම් ශක්තිමත් සත්තු. හැබැයි බලන්න පූස් පැටව් වගේ ඒගොල්ලෝ හීලෑ වෙලා නේද? ඉස්සරලා මොකද කරන්නේ? ගහනවද? තරවටු කරනවද? එහෙම නැත්නම් වද දෙනවද? නෑ, ඒව කරන්නේ. ඒව කරොත් සතෙක් එන්න එන්න දරුණු වෙනවා. එයා කවදාකවත් ඒ වලල්ලෙන් පන්නන්න බෑ. මොකද්ද අපි කරන්නේ යාට? ඉස්සරලාම යාට බඩගින්නේ ඉන්නකොට කන්න දෙනවා. එයාගේ මූලික අවශ්‍යතාවයන් සපුරනවා. කන්න දීලා ටික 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 කන්න දිනකොට එයා මුලින් දෙනකොට කන්නේ නැහැ. ඉවසනවා අපි. මුලින් දෙනකොට ගොරවනවා. ඉවසනවා අපි. අපි කියන්නේ නැන්නේ මම මේ කන්න දෙන්නේ ඇයි උඹ මට ගොරවන්නේ කියලා අහන්නේ නැනේ. අපි ඉවසනවා එතනදී. මොකද ඕනේ අපි එයාව හිතවත් කරගන්න. එයාව හීලෑ කරගන්න. ඊට පස්සේ ආයෙත් ගෙනල්ලා කන්න දෙනවා. ගස්සගෙන යනව නැගිටලා යන්න. ටික දවසක් යනකොට එයා ඒක ඉව අල්ලනවා. ටික දවසක් යනකොට අර ගොරවන එක නැති වෙලා යනවා. හැබැයි ඒක ටික දවසක් යනවා තමයි. හැබැයි එතකන් අර සත්තු පුහුණු කරන එක නෑ ඉවසනවා. ඊට පස්සේ ටික දවසක් යනකොට ඒ කෑමයක් අපි ගියන් පස්සේ එයා කාලා බලනවා. අපි ඉන්න තැන කන්නේ. හරි ලොකුකම. අපි ගියන් පස්සේ රහ බලනවා. කාලා බලනවා. ඊට පස්සේ අපි එනකොට S2 කරලා පොඩ්ඩක් බලනවා. අර වෙනදා වගේ ආඩම්බර කන්නේ. ඊට පස්සේ අපි එන දිහාට ඔළුව හරවල බලනවා. ඊට පස්සේ අපි එනකොට නැගිටලා එනවා. අන්න දැන් එයා වෙනස් වෙලා. එයා වෙනස් වෙලා. ඇයි? අපි එයාට රණ්ඩු කරන දේවල් නෙමෙයි දෙන්නේ. අපි එයාට දඬුවම් නෙමෙයි දෙන්නේ. අපි යාට පහර ගහමින් එලවන්නේ. අපි යාට හිරිහැර කරලා දමණය කරන්න නෙමෙයි උත්සාහ කරන්නේ. අපි යාට හිතවත් වෙනවා දැන්. අපි යාට ආදරය කරනවා. අපි යාට කරුණාවන්ත වෙනවා. එයා ටික ටික අපි කියන දේ අහනවා දැන්. ඊට පස්සේ අපි ඈතින් දකින්නකොට මේ සතා නැගිටලා ඇවිල්ලා කූඩුවේ ගාවට ඇවිල්ලා අපිට ඉව කරනවා. මෙයා එයිද මෙතෙන්ද? එතකොට එයා කැමති වෙනවා දැන් අපි එතෙන්ද එනවට. බලන්න ඉස්සර කොහොමද හිටියේ? අපි එනකොට ගොරවනවා, කණ්ඩපයිනවා. දැන් අපි එනකොට බල දැකලා තියෙනව නේද සමහර සත්තු අතු වල, ඔය සත්තු පුහුණු කරන තැන්වල. ඒ මම දැකලා තියෙන ඔය අර සීල් මත්ස් එහෙම පුහුණු කරන තැන්වල ඒ බලන්න මේ සත්තු ඒ තමන්ව පුහුණු කරන කෙනා බදා ගන්නවා ගිහිල්ලා. තුරුල් කර ගන්නවා. ආදරෙන් සිප වෙලඳ ගන්නවා. සත්තු. හැබැයි ඒගොල්ලෝ මේ පරිසරයේ හිටපු සත්තු. හීලෑ කරලා තියෙන්නේ. හැබැයි දඬුවම් දීලා කසපහර දීලා බැනලා අරියාදු කරලා නෙමෙයි. හැබැයි එහෙම උනම් පස්සේ හීලෑ කරන් පස්සේ
එහෙම උනම් පස්සේ ඔයගොල්ලෝ දැකලා තියෙනවද කෝට්ටෙන් ගහනවා හිරිහැර කරනවා දඬුවම් දෙනවා හැබැයි අර සතා එයාව දාලා යන්නේ නැහැ එයාට අනුතුරු කරන්නේ නැහැ හරියට හීලෑ වෙනවා හැබැයි අර හීලෑ නොවීදි දඬුවම් කරන්න ගියොත් මොකද වෙන්නේ මැරුම් කණ්ඩ වෙන්නේ දැකලා තියෙනනේ සිංහයන්ට ගහනවා අර හොඳ හීලෑ උනම් පස්සේ ගහනවා ගහුම් පස්සේ එයා නිකන් චුට්ටක් ගොරවලා හිමීට වාඩි වෙලා පැත්තකින් ඉන්නවා කියන දේ අහනවා දැන් එහෙනම් ඉස්සල්ලා මොකක්ද දෙන්න ඕනේ දඬුවම් නෙමෙයි අරියාදුනේ බැනවැදීමනේ ගොඩාක් වැඩි හිටියෝ තමන්ගේ තරුණ දරුවන්ට ඒ වගේ ප්‍රතිචාර දක්වනකොට ඒ දරුවෝ අපෙන් ඈත් වෙලා යනවා ගෙදරට එන ලේලිට ගෙදරට එන බෑනට සහෝදර සහෝදරියන්ට ඔය වගේ ප්‍රතිචාර දැක්වීම නිසා ඒ අය අපෙන් ඈත් වෙලා යනවා අපි අප්පිරිය වෙනවා තිත්ත වෙනවා ගුරුවරුන්ටත් කියන්න තියෙන එක තමයි ඔබ මානුෂීය ගුණධර්ම වලින් පිරුණු තරමට ඔබ ඔවුන්ව දැනුවත් කරන තරමට ඔවුන්ව ශක්තිමත් කරන තරමට ඔවුන්ට ආදරය කරන තරමට ඔවුන් යහපත් මිනිස් වෙනවා අපි එහෙම කරන නිසායි ඒක සාර්ථක නිසායි ඔබට කියන්නේ අපි එහෙම කරනවා අපි එහෙම කරලා තියෙනවා පොලිසිය වලින් හිරගෙවල් වලින් ගෙදර අම්මට තාත්තට හදාගන්න බැරි මිනිස්සු අපි හදනවා ගෙදර අම්මට තාත්තට ජීවිත කාලෙම කණ්ඩ දුන්න අම්මට පයින් ගහලා ආපු ළමයි අපි හදනවා හොඳ ළමයි කරනවා හැබැයි ඒ කරන්නේ කෝට්ටෙන් ලීයෙන් දරුණු වචන වලින් නෙමෙයි ඒ අයට ගෞරව කරනවා ඇයි ගෞරව කරන්නේ ඒ අයට අපි ගෞරවේ නැති වෙන දේවල් දෙන්නේ නැහැ අපි ඉවසනවා අපි බැරි මොනොත් අපි උපේක්ෂාවටපත් වෙනවා ඒක ඒ කෙනාගේ හැටි අවසනාව කියලා අපි හිතා දා ගන්නවා ඒකිනුත් එයා දමන්නේ වෙන කාලයක් ඇද්දි ඒ නිසා තමන්ගේ හිත කෙලස ගන්න එපා gider ඉන්නකොට තමන්ගේ දරුවෝ පොඩි පොඩි වැරදි කරපුවාම පුතේ මෙහෙමයි කියන්න දුවේ මං ඕකට ඔයාට බයින්නේ ඔයාට දඬුවම් කරන්න මේ හේතුව නිසා ඕක කරොත් ඔයා මීමි අමාරු වෙටින්න පුළුවන් කියලා ඒගොල්ලන්ට කියලා දෙන්න උත්සාහ කරන්න ඒගොල්ලෝ අහන්න නැතුව ඉන්නේ නැහැ අපි එහෙම හුරු වෙලා නැති හින්දා අපි ඉස්සල්ලාම අපි කේන්ති පිට කරනවා ඒක තමයි අපි පවුල් ලාතර අරුබුදි කියලා කියන්නේ කවදාකවත් තමන්ගේ පවුල කෙනෙකුට තමන්ගේ බිරිඳට සැමියාට එක ගහ බැර ගන්න එපා ගහ ගන්නේවා කෙනෙකුට අතක් උස්සලා කකුලක් උස්සලා ගහනවා කියලා කියන්නේ එයාගේ හිත කඩාගෙන වැටෙනවා අපි කිරෙහි තියෙන ගෞරවේ නැති වෙලා යනවා අපි කිරෙහි තියෙන විශ්වාසෙ නැති වෙලා යනවා විශේෂයෙන් මතක තියාගන්න කවදාකවත් බිරිඳක් කියලා කියන්නේ සැමියෙකුගේ රැකවරණයක් ආරක්ෂාවක් පතාගෙන ඉන්න කෙනෙක්. එහෙම කෙනෙකුට පාරක්වත් ගහන්න එපා. හේතුව තමයි ඔබට එයාව එපා නම්. ඒකෙනා නරකම වැරදි කරනවා නම්. ඔබට එපා නම් නරකම වැරදි කරනවා නම්. කිව්වට හැදෙන්නෙත් නැත්තම්. ඒකට වෙනම ක්‍රමවේද තියෙනවා. දැන් මිනිසු තමන්ට එපා වුණාම හැදෙන්නෙත් නැත්තම් තමන්ට ඒකෙනත් එක්ක ඉස්සරහට ජීවත් වෙන්නත් බැරි නම් මිනිස්සු ඒකට නීතිමය පිළිසරණක් සපයනවා ඉල්ලනවා එහෙම නැත්නම් සමගි සමාදාන වෙන එක එහෙම නැත්නම් උපදේශනයක් ගන්නවා බැරි වුණොත් මිනිස්සු දික්කසාද වෙනවා එහෙමනේ ක්‍රම තියෙන්නේ ලෝකේ එහෙම නැත්නම් මරා ගන්න බෙල්ල මිරි ගන්න බොළුව පලන්න අතපය කඩන්න කියලා නැහැනේ දැන් ගොඩාක් ඔය ගහ ගන්නේ දේවල් දේවල් අපි බල්ලා තියෙනවා අනේ ගහ ගන්න දේවල් නැහැ ඒ වගේ ගහ ගන්න දේවල් නැහැ මම කියන්නේ ඒකයි කවදාකවත් මේ අත කකුල් වචනේ කියන ඒවා ඉස්සර කරගන්න එපා කරොත් ඔබටත් අන් අයටත් හානිය වෙන්නේ බැරි වෙලා හරි ඔබ ගහන පාරකින් නරක තැනකට වැදිලා මරණයක් සිද්ධ වුණොත් ඔබට මුළු ජීවිත කාලෙම පසුතැවෙන්න වෙයි මොකද හේතුව ලොකු ලොකු දේවල් වලින් නෙමෙයි මිනිස්සු මැරෙන්නේ මට මතකයි මෙහෙම තල්ලු කරලා ඒ තල්ලු කරලා වැටිච්චි වැටලා මැරලච්චි අය ඉන්නවා මරන්න නෙමෙයි ගහන්න නෙමෙයි කරේ තරහට තල්ලු කරා බිම වැටිලා මැරුණා ජීවිත කාලෙම ශෝක වෙනවා හිරගෙදරත් අපින්න උනා දැන් කොහොමද තත්ත්වේ බැරි වෙලා හරි ඔබ ඔය හදිස්සියේ ගහන පාරකින් කෙනෙක් මැරුණොත් ළමෙක් මැරුණොත් වෙන්න බැරිද ඕනතරම් වෙන්න පුළුවන්
සමහර ළමයින්ට ගහන්න දෙමව්පිය පන්න බයට ගිහිල්ලා හා ජීවිත හානි කර ගන්නවා ලිං වලට පයින්නවා ඔබ ඒව ගැන හිතලා තියෙනවද චුට්ටක්වත් සමහර බිරින්දෑවරුන්ට නරක විදිහට බනින්න එපා ම සමහර බිරින්දෑවරු සමහර ඒව දරා ගන්න බැරි මිනිස්සු සියදි විනාසා ගන්න වෙලාවල් තියෙනවා අපි ඒව ගැන හිතන්නේ නැහැ නේද අපි ඒව ගැන හිතන්න ඕනේ මට මතකයි එහෙම කෙනෙකුට එහෙම වෙලා තිබුණා බැනලා බැනලා ඒක නා සියදි විනාසා ගන්න ගියා ඉවසන්න බෑ කියලා 99 න් බේරුණේ එනිසා යමක් කරන්න කලින් දහ පාරක් හිතන්න කෙනෙකුට බයින්න කලින් මේකෙන් බැන්නම පස්සේ ප්‍රතිඵලය මොකක් වෙයිද කෙනෙක්ට හිරියර කරොත් මේකෙන් හිරියර කරන් පස්සේ මොකක් වෙයිද මේ වගේ ප්‍රතිඵලය මොකක් වෙයිද කියලා හිතන්න පොඩ්ඩක් ඒක ප්‍රතිඵල අපි නොහිතන තර තැනකට යන්න පුළුවන් එහෙම වුණොත් අපේ ජීවිතෙත් ඉවරයි ඒකේ නාගේ ජීවිතෙත් ඉවරයි අපි මේ පුංචි පවුලක් ඉන්නේ සමහරට අපි ළමයි හදන්නෙත් නෑනේ ඔන්න එක ළමයි දෙන්නයි ඉන්නේ සමහරට ගෙවල වල අපි හතර පහ දිනකට සමගියෙන් ඉන්න වෙනම පාඩම් උගන්නන්න ඕනේ නෑ වෙනම පාඩම් උගන්නන්න ඕනේ නෑ ඉස්සර 10 20 30 එකතු වෙලා සමගියෙන් හිටි කාලා බීලා එකට බතක් මාළුවක් උයාගෙන ඈ සහෝදර සහෝදරන් බත් කටක් කවලා හමට අම්මා තමයි තාත්තටයි දරුවන්ටයි ඔක්කොටම බත් කවන්නේ गेवल हेम जीवत् हरि लसन नहीं खट्टी मेकतुला उयंड खट्टी मेकतुला एक खेम जातीय मुन रसदे खदागन खंड खट्टी मेकतुला पोड ये मनोहरी से मकरंड वैकेक जाति समार चेसा दिनो अम्मल ता दरू एक पोड़ी पोड़ी देवल करानो हित सहलूला बन टीका कहंड सरलो जीवत्तेन सांसुंग जीवत्तेन गेवल्लुल मिनिसु अमनापेन नेमी जीवत्तेन ओने आडंबरेन नेमी यालु वगे हितवतुं वगे नेतुव बेरियाय वगे सामदानिन इन्न ओने एहेम इन्नकोट तमा जीवित प्रणीत वेन्नी एहेम जीवित प्रणीत करगत्तु मिनिसुन्ट आध्यात्मिक जीवितयक एति करगन्न एक अमारु नै मुकद हेतु लौकिक जीवित सुंदर प्रणीत वेन तरमट इतना आध्यात्मिक जीवित उपदिंडोन गुणधर्म तपट एतिकर गन लेसी खाकोटा गन्नकोट एनकोटा गन्नकोट गहमरा गन्नकोट वैरे क्रोधे गेवाल दोरवाल वलिंग एलियट विसी वेनो आहलपाल मीन सुंटत्व दिनोगी हिल्ला मट मतकाय मेकिने किवा रंडु दबर वेला आहलपाल मीन सुत्ते का त्रंड तत प्रश्न आके एनिसा गेवाल लेतुले प्रश्न गेवाल लेतुले में सांसिद्धोगा रंडुवा का पोड़ी केने बेन्नोत पोड्डक एक निकांग सिनहा मुसुमोहनी पोड़ी विहिलुवा करला एक मगे एरला दांड एकट वचन दहायक क्या यान देपा मुकद केने बाईनो केला केने पैयगनं बाईने ने उना विनाडी पहाब बनी बाईने पावले केने कने खमाक ने चुट्टा कहाग नीट भा मुकद चुट्टा कहाग नीट भा मुकद मुको खान पहले नोद दें खेने बाई नोट आग नहीं टपुआ खांग अड़िए पहले नोद का आगे नैन रंडू अक्केला गहमरा गन नोट वड़ा एक आग नहीं निकोन दे नहीं आहंडो ने ने हुना वगी इतिया नम यो राई आमत का करान दिख मुनी गे वा एदे कुदा आमत का करान अरियादु आमत का करान केंती गन्ने वा आमत का करान तमांट बेनपुआ आमत का करान තමන්ට හිරිහැර කරපු අමතක කරන්න ඉක්මනින් ගෙදර අයත් එක්ක සමගි වෙන්න මේ වගේ නරක කාලවල වල පවුලක් වශයෙන් සමගිය හිටියොත් ඔබ මේ නිදහසක් නැහැ අපිට කන්න මේ එළිය පහලිය ඇවිදින්න බෑ කියලා දුක් වෙන්නේ නැහැ ඔබ ගෙදර ඇතුළේ තියෙන සතුට හොඳින් භුක්ති විඳිනවා ඒ නිසා හැමදෙනාම නිවසේ ඇතුළේ සතුට භුක්ති විඳින්න වාසනාව ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා හැම දිනාටම තිරුවන් සරණයි.